Pixel production YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ PES unboxing එක ඉතින් මේ mic එක තමයි අද unbox කරන්නේ MCX1 levlosa professional condenser mic එක තමයි අද unbox කරන්නේ. මේ වගේ box එකක දාලා තමයි මේක package එක තියෙන්නේ. ඉතින් අපි මේක unpack කරගමු. මෙන්න මේ වගේ ඉතින් මේක විස්තර වටේ තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ mic එක ඊට පස්සේ මේකේ shift එක ඊට පස්සේ stand එක ඊට පස්සේ mic එක මෙහෙම මේ වගේ එළියට ගත්තා. ඊට පස්සේ accessories ටිකත් එහෙම ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ යට අපිට ඒ USB cable එක user manual එකේ තියෙනවා. ඊට පස්සේ අපි මේක setup කරගමු. ඉතින් මේ setup එකේදී පොඩි mic එක setup කරගන්නවා. ඊට පස්සේ මේකේ වෙනම cable එකක් තියෙනවා. ඉතින් මේව තමයි cable එක සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ වගේ තමයි ඔයාලගේ අර උඩ මේ කෑල්ල හරියන්නේ. ඊට පස්සේ mic එක යන පොඩක් ඒ වෙලාවෙම වැරදුනා. ඉතින් ඔන්න ඔයගේ mic එක setup කරගෙන ඊට පස්සේ ඉතුරු කොටස editing තව වීඩියෝ එකක් මම upload කරනවා. තවත් අලුත් වීඩියෝ හමුවෙමු. ඉතින් ඒ කොටස මම තව ටික දවසින් දැම්ම release කරනවා. ඉතින් මට ඒ කොටස record කරගන්න බැරි වුණා. ඉතින් මම mic recording setup එක තමයි එතන record කරලා මේකේ mic එකේ quality එක තමයි අපි ඒ quality වීඩියෝ එක බලමු.